විතර අද අපි වෙනස් විදිහකට ඇක්වේරියම් බ්ලොග් එකක් කරන්න යන්නේ මේ බ්ලොග් එක කරන්න අපි ඇවිල්ලා ඉන්නේ හම්වැල්ල ප්‍රදේශයේ තැනකට වැඩි විස්තර අපි වීඩියෝ එක මැද්දේදී බලමු මුලින්ම බලමු ඇෆ්‍රිකන් සික්ලිඩ් එහෙමත් නැත්නම් මලාවි කියලා හඳුන්වන බොහොම වර්ණවත් සහ විශේෂ වර්ගවලින් ඉන්න මාළු විශේෂය ගැන මෙයාලා විවිධ වර්ගවලින් සහ වර්ණවලින් අපිට බලා ගන්න පුළුවන් මේ ඇක්වේරියම් එකට ඔයා ආවොත් ඔයාලට පේනා වගේ වර්ග ගොඩකින් මෙයාලා විලට ගන්න පුළුවන් සාමාන්‍යයෙන් පෑය එකක් රුපියල් 300ක් වගේ අඩු මුදලකට ඔයාට ගන්න හැකියාව තියෙනවා ඊළඟට අපි බලමු මෙතන ඉන්න ටෙට්‍රා විශේෂය ගැන මුලින්ම මෙතන ඉන්නවා ග්ලෝ ටෙට්‍රා කියන විශේෂය ඔයාලට පේනා වගේ පාට ගොඩකින් මෙයාලා මිලට ගන්න පුළුවන් ලොකු ටැංක් එකකට එකවර ඉතාමත් විශාල ප්‍රමාණයක් දැනිමින් ඔයාලගේ ටැංක් එක මේ විදිහට ලස්සන කරගන්න පුළුවන් මෙයාලගේ මේ දිලිසෙන ඒ වගේම ලස්සන ස්වභාවය නිසා මෙයාලා ගොඩක් මිනිස්සු මිලට ගන්නවා ඔයාලට මේ පේනා වගේ ඕනෙම පාටකින් ඕනෙම ජෝඩු ප්‍රමාණයක් මිලට ගැනීමට හැකියාව තියෙනවා රුපියල් 180ක් 200ක් වැනි මුදලකට මෙයාලව අලෙවි වෙනවා ඊළඟට අපි පෙන්වන්න යන්නේ සර්බි ටෙට්‍රා කියන විශේෂය. ටිකක් හොයාගන්න අමාරු ටෙට්‍රා විශේෂයක් විදිහට මේ සර්බි ටෙට්‍රා හඳුන්වන්න පුළුවන්. මෙයාල රුපියල් 120ක් වගේ සුළු මුදලකට මිලට ගන්න පුළුවන්. ඊළඟට ඉන්නවා බ්ලැක් නියෝන් ටෙට්‍රා සහ ග්ලෝ ලයිට් ටෙට්‍රා කියන වර්ග දෙක. සාමාන්‍යයෙන් මෙයාලත් රුපියල් 100ක් වගේ මුදලකට මෙතනින් ලබා ගන්න පුළුවන්. අපි දැන් පෙන්වන්නේ බ්ලැක් පැන්තර් ටෙට්‍රා සහ ලෙමන් ටෙට්‍රා කියන වර්ග දෙක. මෙයලත් රුපියල් 200ක් වැනි මුදලකට මිලදී ගන්න පුළුවන්. බ්ලැක් පැන්තර් කියන්නේ ඊයර කළු මේ විදිහ නැති. ලෙමන් කියන්නේ මේ අලුත් පැන්තර් දෙක. මේ යාත්‍රි කන්ද ලෙමන් දෙක. මේ කොට ඊළඟට අපි යමු ඔස්කලා බලන්න. මෙතන ඉන්නවා බ්ලැක් ටයිගර්ස් කලා බ්ලැක් ටයිගර් වේල් ටේලර්ස් කලා ඇල්බයිනෝ රෙඩ් අයස් කලා ඒ වගේම ලෙපර්ඩ්ස් කලා මේ වගේ ඉතාමත් දුර්ලභ වර්ගයේ ඔස් කලා මෙතනින් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ ඇක්වේරියම් එකයි ෆිෂ් ෆාම් එකයි තියෙන්නේ හම්වැල්ල ප්‍රදේශයේ ඉඳලා කිලෝමීටර් එකක් වගේ කිදින්දල පැත්තට එනකොට වම් අත පැත්ත. මේ ඇක්වේරියම් එකේ නම තමයි වෝටර් ලයින් ඇක්වේරියම් කියන්නේ. ඔක්සිජන් දාන්න මොන අනිවාර්යද? අනිවාර්යයි. දානවා නම් හොඳට හැදේට අමාරු. මේක තාම මේ
සූටි ගත්තාම පොඩි ගැටියක් නේ මේක වරල් නැහැම කළු වෙලා දිනන නම් මාළුව වටින්නේ නැහැ රෙඩ්ඩයි නම් මාළුව මෙහෙ ඇහ රතුණා ඔව් වරල් කළු වෙච්ච නැති ඒවා වලින් තමයි ගන්න මවුසත් තුන් වරල් කළු නම් පැටවුන්ටත් දෙන වරල් කළු එක अभी पेट लाइफ के यूट्यूब चैनल का सब्सक्राइब करना अमतक करने पा इन प्लेटी सोटेल सह मुली वगे वर्ग गुडक यारे बेलू मुली सामान्य मुली वगे मुली वर्ग मिजनी वाट लागन पुलवा तीन लंका की हक खाता गया मैं मुझे मिकी माउस के लग गया ना मैं लोगे पारो से पारा ने पीड़ित से मिकी माउस के मुंह में आ गए तेरा क्या है मैं यहाँ तेरे क्या है मैं मुंह में काम देखा ही है तेरे मैं एडवेंट වරල මේ වගේ කළු වෙන හැම වර්ගයකටම කියන්නේ බැක් කියලා. ලේටි වර්ගෙ ඉන්න බැක් වර්ග වල නේද? ඒ තව වර්ග. බැක් වර්ග වල ඒ වගේම මේ වගේ නිරෝගී කාෆ් වර්ග සහ ගෝල්ෆිෂ් වර්ගත් මෙතන මිලදී ගන්න පුළුවන්. මෙතන තව ඉන්නවා ජම්බෝ එලිෆන්ට් ක්‍රවුන් ටේල් නිමෝ වගේ විශේෂ මේ වගේ ෆයිටර්ස් විශේෂ ගොඩක් මෙතනින් අපිට ලබා ගන්න පුළුවන් ना। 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 ना।
මේ ඉන්නේ ගොඩක් තැන්වල දකින්න අපහසු ඔස්ට්‍රේලියන් රෙඩ් ක්‍රවුන් ක්‍රේෆිෂ් කියන ඉස්ස වර්ගය. මේ වගේම නිල් සුදු රතු වැනි ඉස්සොත් මෙතනින් අපිට මිලදී ගන්න පුළුවන්. වැඩි විස්තර සඳහා ඔයාලට මේ ඇක්වේරියම් එකේ හිමිකරු වෙන සමීර අයගෙන් විස්තර ලබා ගන්න පුළුවන්. එයාගේ ෆෝන් නම්බර් එකයි FB page එකේ link එකයි අපි අපේ description box එකේ දාලා තියෙනවා. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ඕන නම් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම bell icon එකත් click කරන්න. එතකොට අපේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එක ලබා ගන්න පුළුවන්.